මම TikTok දාන සින්දුවක් තියෙන්නේ පාප වූතේ කියලා ප්‍රංශ භාෂාවෙන් එන සින්දුවක්. දන්නවද ඔකේ තේරුම මොකද්ද කියලා? තාත්තෙක් නැති ළමයෙක් Dad where are you? තාත්තේ ඔයා කොහෙද කියලා කෑ ගහලා අහන විලාපයක් මේ සින්දුවේ තියෙන්නේ. මේ සින්දුවේ තියෙනවා ලෝකේ ගොඩක් අය කම්පාවට පත් වුණ පද පේළි දෙකක්. මං ඒකේ තේරුම ඉංග්‍රීසි වලින් දාන්නම්. මේකේ මේ ළමයා කෑ ගහලා අහනවා everyone knows how to make babies but no one knows how to make fathers. හැමෝම දන්නවා කොහොමද ළමයි හදන්නේ කියලා. හැබැයි කවුරුවත් දන්නේ නෑ කොහොමද තාත්තලා හදන්නේ කියලා. එතනින් පෙන්නලා දෙන්නේ කොච්චර වුවමනා වුණත් තාත්තා කියන චරිතේ නිර්මාණය කරන්නවත් ආදේශ කරන්නවත් කවදාවත් බෑ කියන එක. තාත්තෙක්ගේ හෙවණැල්ල පවුලකට වැටෙන එක තරම් ආරක්ෂාවක් හමුදාවක් රැකවල් දැම්මත් ගන්න බෑ, බෑම තමයි. කොහොම වුණත් මේ වෙද්දි මේ තේරුම නොදන්න සින්දුවට සංවේදී වුණේ ප්‍රංශ ජාතිකයෝ විතරයි. අනිත් හැමෝම නටලා TikTok දැම්මා.